මේ ව්‍යසන ඇති වූ වෙලාවේදී අපේ ජනතාව මුදවා ගැනීම සඳහා විශාල වෙහෙසක් දැරුවා අපේ ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය. විශාල වෙහෙසක්. කලාවැවේ බස් රථයේ 70කට ආසන්න ප්‍රමාණයක් කොයි මොහොතේ ජීවිතේ තමන්ගෙන් නැති වේවිද කියන කම්පනය සහිතව හිටියා. අපේ නාවික හමුදාව ඒ අය මුදවා ගැනීමේ වීරෝදාර ක්‍රියාදාමයක නිරත වෙලා තිබුණා. පුත්තලම දිසාවෙන් ඇතුළු වුණා. ඔවුන්ට මහා සැඩ පහර පනින්න බැරුව ගියා. නොච්චියාගම දිසාවෙන් ඇතුළු වුණා. ඔවුන්ට සැඩ පහර පනින්න බැරුව ගියා. ඉතාමත් අසීරු වෙහෙසකර තත්ත්වයක් යටතේ එක් නාවික හමුදාවේ නිලධාරි කණ්ඩායමක් මෙම සැඩ පහර පරාජයට පත් කරලා පියමං කරන්න වීරෝදාර ක්‍රියාවක් ගත්තා. ඒකේ ප්‍රතිඵල හැටියට ඒ බස් රථයේ හිටපු පිරිස් වහලයක් තුළට ගේන්න සමත් වුණා. වහලට ගෙනලා ඉතා කෙටි වෙලාවකදී බස් එක ගහගෙන ගියා. හැබැයි මොකද සිද්ධ වුණේ? ඒ නාවික හමුදා නිලධාරීන් ගමන් කරපු බෝට්ටුවද ක්‍රියාවිරත භාවයට පත් වුණා. ඒ බෝට්ටුවේ ගියපු නාවික හමුදා නිලධාරීන්ටත් තමන්ගේ ජීවිතය ආරක්ෂා කර ගැනීම සඳහා එම වහල මත ජීවත් වෙන්න සිද්ධ වුණා. පැය 18කට අධික කාලයක් 70කට ආසන්න පිරිසක් ඇස්බෙස්ටෝස් වහලක් මත මහා සැඩ පහරක් තුල ඔවුන්ට ජීවත් වෙන්න ධෛර්යය දුන්නේ එම නාවික හමුදාවේ නිලධාරීන් තුන්දෙනා. ඔවුන් තමයි මේක කරනවා කියන විශ්වාසය හැදුවා. අවසානයේදී ගුවන් හමුදාවෙන් යාන වර්ග දෙකක් ආවා. වහලේ ගාවට කිට්ටු කරන්න බෑ, වහලේ ගලවගෙන යනවා. ඊට පස්සේ එක ගුවන් යානයක් ගියා චයිනා බේ වලට විශේෂ පුහුණුව ලත් නාවික හමුදාවේ නිලධාරීන් සහ ඊට අවශ්‍ය වෙන බෝට්ටු ගේන්න. හැබැයි චයිනා බේ වලට ගුවන් යානය ගියාට පස්සේ චයිනා බේවෙන් ගුවන් යානය ගුවන්ගත කරන්න බෑ. අනුරාධපුරේ ගොඩ බාන්න කාලගුණ තත්ත්වය සුදුසු නෑ. නැවත ට්‍රක් රථයක නැගලා ත්‍රිකුණාමලේ ඉඳන් නොච්චියාගම දක්වා පාන්දර 3:00 එම නාවික හමුදා නිලධාරීන් නොච්චියාගමට එනකොට එතකොටත් මහතුරු Facebook එකේ සටහන් ලියනවා දැන් පැය 17යි කියලා. මම ස්තුතිවන්ත වෙන ඒ ගමේ ඉන්න තරුණයන් දෙදෙනෙක් ඒ පාර වෙනුවට වෙන පාරක් පෙන්වලා දුන්නා. ඒ පාර අනුව ගිහිල්ලා මේ 70 දෙනාම නිරුපද්‍රිතව මුදවා ගන්න සමත් වුණා. එක්කෙනෙක් රෝහල්ගත වුණාට පස්සේ මිය ගියා. එවැනි ත්‍රිවිධ හමුදාවක් සහ පොලිසියක් කාර්යක්ෂම අපිට ඉන්නවා.